හයි මම සුලෝචනා සෙව්වන්දි දිරියෙන් නැගටුම් ගරුප් එකත් එක්ක එකතු වෙලා නොමිලේ පාත්තුන් ලබන පේපර් කුයිලින් පාඨමාලාවට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද දෙවෙනි පාඩම කුයිලින් හැඩතල හඳුනා ගැනීම සහ ඒවා නිවැරදිව සෑදීම. කුයිලින් හැඩතල 10ක් මම අද ඔයාලට කියලා දෙනවා. අපි බලමු කොහොමද හැඩතල හදාගන්නේ කියලා. අද පාඩමට අපිට ඕන වෙනවා කුයිලින් නිඩල්, පේපර් ස්ට්‍රිප්, ඒ වගේම තුඩක් සහිත ගම්බෝතලේ පුරවූ බයින්ඩර් ග්ලූ ඕන වෙනවා. තව කුයිලින් බෝඩ් එක. මේ හතර තමයි අපිට අද පාඩම ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ. අද අපි ඉගෙන ගන්න හැඩතල ටික බලමු. 1. ටයිට් කොයිල්. 2. ලූස් කොයිල්. 3. ට්‍රියර් ඩ්‍රොප්. 4. මාර්ක්විස්. 5. ඩයමන්ඩ්. 6. ස්ලග්. 7. half circle. 8. heart. 9. square. 10. triangle. ඔය හැඩතල ටික තමයි අද අපි ඉගෙන ගන්න හදන්නේ. අපි පළවෙනි හැඩතලයේ විදිහට ටයිට් කොයිල් එක හදමු. ටයිට් කොයිල් එක පේපර් ස්ට්‍රිප් එකක් මගින් හදන්නත් පුළුවන්. මම මෙතනදී පේපර් ස්ට්‍රිප් දෙකක් භාවිතා කරලා තමයි ටයිට් කොයිල් එක හදන්නේ. එක කඩදාසි තීරුවක එක කොනකට ගම් චුට්ටක් ගාලා අනිත් කඩදාසි තීරුව මේ විදිහට අලව ගන්න ඕනේ. ඊට පස්සේ කුයිලින් නිඩල් එක ගන්නවා. කුයිලින් ටූල් එකේ ඔයගලන්ට පේන ඇති නිඩල් එකේ සිදුරක් තියෙනවා. ඒ සිදුරෙන් ඇතුල් කරන්න ඕනේ අපි කඩදාසි තීරුව. මේ විදිහට හිමින් සැරේ කඩදාසි තීරුව අපි ඒකට ඇතුල් කරලා හිමින් සැරේ රෝල් කරන්න ඕනේ. අත ගොඩාක් තද කරන්නෙත් නෑ, සාමාන්‍ය තරමට තද කරලා අපි ටයිට් කොයිල් එක හදාගන්න ඕනේ. ගොඩක් හයියෙන් වේගෙන් කරන්න එපා, හිමින් සැරේ රෝල් කරන්න. ඊට පස්සේ දබර ඇගිල්ලෙන් කුයිලින් නිඩල් එක අල්ලලා මහපට ඇගිල්ලෙන් පේපර් ස්ට්‍රිප් එක අල්ලලා කුයිලින් නිඩල් එක හිමින් සැරේ ඉවතට ගන්න. ඊට පස්සේ පොඩ්ඩක් තද කරලා ගම් තවර ගන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති අපි ටයිට් කොයිල් එක මේ විදිහට හදාගන්න පුළුවන්. අපි ඊළඟ හැඩතලය හදමු ලූස් කොයිල්. ලූස් කොයිල් එක හදන්නත් අපිට කලින් වගේම පේපර් ස්ට්‍රිප් දෙකක් ඕන කරනවා. එකේ එක කොනකට ගම් තවරලා අනිත් කඩදාසි තීරුව ඒකට අලව ගන්නවා. ඊට පස්සේ කුයිලින් ටූල් එක අරගෙන ඔයාලට පේනවා ඇති කුයිලින් ටූල් එකේ සිදුරට අපි කලින් කරා වගේම කඩදාසි තීරුව දාගන්න ඕනේ. මේ විදිහට දාගෙන හිමින් සැරේ රෝල් කරන්න ඕනේ. ඔයාලට පැහැදිලිව පේනවා ඇති ওই විදිහට ගොඩක් අත තද කරන්න එපා මේකෙදි. පොඩ්ඩක් අත ලිහිල්ව රෝල් කරන්න. ඊට පස්සේ මහපට ඇගිල්ල දබර ඇගිල්ල උපයෝගී කරගෙන කුයිලින් ටූල් එක ඉවතට ගන්න. ওই විදිහට ලූස් කොයිල් එක ඇඟිලි තුඩු වලින් යන්තම් ලිහිල් කරන්න. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ
හැඩතලය කිසිම විදිහකින් එහෙට මෙහෙට වෙන්න ඇති වෙන්න ගාන්ට හදාගන්න අපි කුයිලින් බෝඩ් එක පාවිච්චි කරනවා. ওই විදිහට කුයිලින් බෝඩ් එකේ රවුමක් ඇතුළට දාලා හිමින් සැරේ අරගෙන ගම් තවර ගන්නවා. මම මේකෙදි මිලිමීටර් 15 සයිස් එකට තමයි කුයිලින් මේ අපි හදාගත්ත ලූස් කොයිල් එක දාගත්තේ. ওই විදිහට තමයි ලූස් කොයිල් එක අපි නිර්මාණය කරගන්නේ. අපි මෙතන ඉඳන් හදන හැම හැඩතලයකටම අපිට ලූස් කොයිල් උපයෝගී වෙනවා. ලූස් කොයිල් ටිකක් හදාගන්න. අපි බලමු ඊළඟ හැඩතලය මොකක්ද කියලා. ඊළඟ හැඩතලය තමයි ට්‍රියර් ඩ්‍රොප්. මේ තියෙන ට්‍රියර් ඩ්‍රොප් වතුර බිඳුවක හැඩය, දිය බුබුලක හැඩය. අපි ලූස් කොයිල් එකක් අරගන්නවා. ලූස් කොයිල් එකට ගම් ගාලා ලූස් කොයිල් එක හදාගන්නවා. ඊට පස්සේ ඇඟිලි තුඩු වලින් මැද කොටස එක මුල්ලකට කරගන්නවා. අනිත් මුල්ල අනිත් කොන ඇඟිලි තුඩු වලින් මේ ඔයාලට පේන විදිහට තද කරනවා. පොඩි තුඩක් වගේ විදිහට හදාගන්නවා. ওই විදිහට තමයි අපි ට්‍රියර් ඩ්‍රොප් හදාගන්නේ. ඊළඟ හැඩතලය මාක්පීස්. අපිට මාක්පීස් හදන්න ලූස් කොයිල් එකක් ඕන කරනවා. මේ විදිහට ලූස් කොයිල් එක අපි ගම් ගාලා අලවගෙන ඊට පස්සේ ඔයාලගේ ඇඟිලි දෙකක් පාවිච්චි කරලා හරි ඇඟිලි 4ම පාවිච්චි කරලා මේ විදිහට දකුණු අතේ වම් අතේ ওই විදිහට දෙපැත්තෙන් තද කරනවා. ගොඩක් පොඩි කරන්නේ නැහැ. දෙපැත්තෙන් විතරයි අපි තද කරන්නේ. ওই විදිහට තමයි අපි මාක්පීස් හදාගන්නේ. ගොඩක් මේ හැඩය අපි පත්‍ර හදන්න තමයි පාවිච්චි කරන්නේ. ඊළඟ හැඩතලය ඩයමන්ඩ්. ඩයමන්ඩ් ෂේප් එකත් හදාගන්න හරිම ලේසි. එකටත් අපිට ඕන කරනවා ලූස් කොයිල් එකක්. අපි ලූස් කොයිල් එක මේ විදිහට හදාගෙන පැති දෙකම කලින් වගේම තද කරලා ඊට පස්සේ සමාන්තරව අනිත් පැත්තත් තද කරනවා. මේ විදිහට හොඳට රූපරාම බලන්න. එතකොට ඔයගලන්ට පැහැදිලි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ওই විදිහට තමයි අපි ඩයමන්ඩ් ෂේප් එක හදාගන්නේ. මනවාගෙන දෙපැත්තෙන් හොඳට අදින්න ඕනේ. ඇදලා තද කරගන්න. එතකොට අපිට ඩයමන්ඩ් ෂේප් එක හදාගන්න පුළුවන්. ඊළඟ හැඩතලය ස්ලග්. මේක දිය රැල්ලක වගේ හැඩයක් තියෙන්නේ. එකටත් අපිට ලූස් කොයිල් එකක් ඕන කරනවා. ලූස් කොයිල් එක අපි අරගෙන මේ විදිහට එක පැත්තක්
රවුන්් හැඩයකට වගේ හදාගන්න ගයි සකුරක් වගේ. ඊට පස්සේ අනිත් පැත්තත් ඒ විදිහටම තද කරලා කොන හැඩය හදාගන්න ඕනේ. ඔයාලට පැහැදිලි ඇති රූප රවුම් දැක්කහම කොහොමද අපි ඒ හැඩතලය හදාගන්නේ කියලා. ඔය විදිහට තමයි අපි ස්ලග් හදාගන්නේ. අපි ඊළඟ ෂේප් එක හදමු half circle. half circle එක හදන්නත් අපිට loose coil එකක් ඕන කරනවා. ඒකෙත් අපි circle එකක් වගේ අපිට දැන් මේ loose coil එක තියෙන හින්දා එක කොටසක් සමානව ওই විදිහට තද කරලා ඊට සමාන්තරව අනිත් කොටසත් මේ විදිහට තද කරනවා. හොඳින් රූප රවුම් බලන්න. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලි අවබෝධයක් ගන්න පුළුවන්. ওই විදිහට තමයි අපි half circle එක හදාගන්නේ. ඊළඟ ෂේප් එක heart. heart shape එකත් හදාගන්න හරිම ලේසි. ඒකටත් අපිට ඕන කරනවා loose coil එකක්. ඒකේ අපි මැද රවුම කොටස ඇඟිලි තුඩු වලින් කොනකට කරලා අපි ට්‍රියර් ඩ්‍රොප් එකක් වගේ හදාගෙන ඊට පස්සේ quilling needle එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට හරි මැදින් තද කරන්න ඕනේ ඇතුළට. ඇතුළට මේ විදිහට තද කරලා ඇඟිලි තුඩු වලින් පොඩ්ඩක් දෙපැත්තෙනුත් තද කරන්න ඕනේ. ওই විදිහට. එතකොට අපිට heart shape එක හදාගන්න පුළුවන්. ඊළඟ ෂේප් එක ස්ක්වයර්. පොඩි කොටුවක්. ඒක හදන්නත් අපිට ලූස් කොයිල් එකක් ඕන කරනවා. ඒකේ අපි ඩයමන්ඩ් ෂේප් එක හැදුවා වගේමයි හදන්නේ. දෙපැත්තෙන් මේ විදිහට තද කරලා සමාන්තරව මැදිනුත් ඒ විදිහටම තද කරන්න ඕනේ කොන් දෙක. ඊට පස්සේ අපිට ওই විදිහට ස්ක්වයර් ෂේප් එක හදාගන්න පුළුවන්. ඊළඟට අපි අන්තිම ෂේප් එක ට්‍රයැන්ගල්, ත්‍රිකෝණයක්. එකටත් අපිට ඕන කරනවා ලූස් කොයිල් එකක්. ලූස් කොයිල් එක අපි හදාගෙන ඊට පස්සේ අපි ට්‍රියර් ඩ්‍රොප් හැඩයට අපි මේක හදාගන්නවා. පොඩ්ඩක් ඇඟිලි තුඩු වලින් රවුම මැදට මුල්ලට අරගෙන අනිත් කොටස ওই විදිහට තද කරලා ඊට පස්සේ සමාන්තරව අනිත් කොටසත් තුඩක් විදිහට හදාගන්න ඕනේ. ওই වගේ කොන් තුනක්. බලන්න පේනවා ඇති. ওই විදිහට අපි ට්‍රයැන්ගල් ෂේප් එක හදාගන්න පුළුවන්.
මේ තියෙන අපි හදාගත්ත ෂේප් 10. ඔයාලා try කරලා බලන්න. අද පාඩමට හිතන ඔයාලට මම හිතනවා කුයිලින් හැඩතල පිළිබඳ නිසි අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඊළඟ පාඩමෙන් අපි කුයිලින් මලක් හදන විදිය ගැන ඉගෙන ගනිමු. තව පොඩි දෙයක් තියෙනවා කියන්න. මම පවත්වන ලබන විශේෂ කුයිලින් පාඨමාලාවට ඔයත් කැමති නම් එකතු වෙන්න මගේ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. දිගටම දිරිය නැගිටිමු group එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. සුබ දවසක්.